හායි ගයිස්. කොහේ හිටියත් ලංකාව වගේ කන්ඩ හිතෙන්නේ අපිට විතරද? නෑ, ඔයගොල්ලන්ටත් මං හිතන්නේ හිතෙනවා ඇති. අපි එළවලු බත් හැදුවා. බලන්නකෝ කොහොමද කියලා. පාට නම් යමි යමි. ඔන්න බත් නම් බෙදලා ඉවරයි. දැන් ඉතින් කරි ටික තමයි බෙදන්න තියෙන්නේ. බලමු අපි මොනවද හදලා තියෙන්නේ කියලා. ඔය බෙදන්නේ වයිෆ්ට. හැබැයි එයා ටිකයි කන්නේ. සමහරක් වෙලාවට එයාත් අලියෙක් වගේ කනවා. බලමුකෝ අද. දැන් බලමු මොනවද හදලා තියෙන්නේ කියලා. චිකන් ඩෙවල් තියෙනවා. තව මොනවද තියෙන්නේ? බලමු. වයිෆ්ටත් බෙදාගත්තා ඔන්න. තව කජු තියෙනවා. ඔන්න කජු දෙන්නටම බෙදාගත්තා එහෙනම් අපි. බලමු තව මොනවද තියෙන්නේ කියලා. අල තෙල් දාලා තියෙනවා. කූනිස්සෝ දාලා. පාට නම් රස පාටයි. බලමු තව මොනවද තියෙන්නේ කියලා. තව තියෙනවා මම හිතන්නේ වම්බටු මෝජු. ඕ පාට නම් හරිම රස පාටයි. හාල් මැස්සෝ දාලා රසට හදලා තියෙනවා. වයිෆ් තමයි ඒක හැදුවේ. අද නම් බඩ පිරෙන්නම කෑව හැකි. දැන් නම් කටට කෙරවුණලා තියෙන්නේ. ඉන්න බෑ බඩගිනි. මාර අමාරුවෙන් ඉන්නේ බෙදලා ඉවර වෙනකන්. බලමුකෝ බලන්නකෝ පාට. ඕ මාර ලස්සනයි. රසත් ඒ වගේමයි. වයිෆ් නම් කණ්ඩ වගේ යන්නේ. අනන්න අනන්න හොඳට අනන්න. එතකොට තමයි හොඳටම රහ. අපි කණ්ඩයි යන්නේ. බයි බයි.